ආන්දෝලනාත්මක හඬපට සිද්ධිය සම්බන්ධයෙන් රක්ෂිත බන්ධනාගාරගත කර සිටින පාර්ලිමේන්තු මන්ත්‍රී රන්ජන් රාමනායක මහතා ගංගොඩවිල මහේස්ත්‍රාත් අධිකරණයේ වෙත අද රැගෙනු ලැබුවා. ඒ බලපත්‍ර රහිත ගිනි අවි සහ ජීව උණ්ඩ ළඟ තබාගත් බවට වන චෝදනාව සම්බන්ධ නඩු විභාගයට පෙනී සිටීම සඳහායි. මෙහිදී රජයේ සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහතා කියා සිටි රන්ජන් රාමනායක මහතා සතුව තිබී තාජුටින් ඝාතන සිද්ධිය සම්බන්ධ පිටු 194 කහ තවත් පිටු 88ක නඩුගොනුවක් ඇතුළු විවාර්තා කාර්යසටහන් ආදී නඩුගොනු පොලිස් බහරේට ගෙන ඇති බවයි. ඔහුගේ නිවසේ තිබී අත්අඩංගුවටගත් නිර්වත් දර්ශන සහිත අසභ්‍ය CD තැටි 32ක්ද රජයේ රස පරීක්ෂකවරයා වෙත යවා ඇති බවයි මෙහිදී ප්‍රකාශ කෙරුණේ. රාමනායක මහතාගේ නිවසේ තිබී අත්අඩංගුවටගත් හඬපට මාධ්‍ය මගින් ප්‍රචාරය වීම වාරණය කරන ලෙස ඔහුගේ නීතිඥවරිය අධිකරණින් ඉල්ලා සිටියා. ඊට විරෝධය පළ කළ දිලීප පීරිස් මහතා කියා සිටියේ මාධ්‍යයට වාරණ පැනවීමට අධිකරණයට බලයක් නොමැති බවයි. ඔහුගේ හඬපට පොලිසිය මගින් වෙනත් අයට විකාශය කිරීමට ලබා දී නැති බවද දිලීප පීරිස් මහතා මෙහිදී සඳහන් කළා. විත්තිකරු සමග කතා කළ පොලිස් නිලධාරීන් හා විනිසුරුවරුන් සම්බන්ධයෙන්ද වෙනමම විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා. මෙහිදී අදහස් දැක්වූ රන්ජන් රාමනායක මහතාගේ නීතිඥ ආශා කහවත්ත මහත්මිය ප්‍රකාශ කළේ මේ කොතා තිබෙන්නේ සුරංගනා කතාවක් බවයි. සිද්ධියට අදාළ විමර්ශන ලබන හත්වැනිදා අධිකරණයට වාර්තා කරන ලෙසද නියෝග කෙරුණා. මේ අතර රන්ජන් රාමනායක මහතා අත්අඩංගුවට ගෙන ඇත්තේ නීත්‍යානුකූල නොවන අයුරින් බවත් ඔහු අපමත මුදාහරින ලෙසත් ඔහු පෙනුවෙන් පෙනී සිටි නීතිඥ මඩුලක් ගංගොඩවිල මහේස්ත්‍රාත් අධිකරණයෙන් ඉල්ලා සිටියා. එම ඉල්ලීම ප්‍රතික්ෂේප කරමින් මහේස්ත්‍රාත් හර්ෂ පැල්පොළ මහතා කියා සිටියේ කුමන අයුරකින් සිදු කළ වරදක් සම්බන්ධයෙන් වුවද වරින්තුවක් ලබා ගැනීමටත් නිකුත් කිරීමටත් මහේස්ත්‍රාත් අධිකරණයට බලයක් ඇති බවයි. රන්ජන් රාමනායක මහතා ලබන 29 දා තෙක් රක්ෂිත බන්ධනාගාරගත කිරීමට නියෝග කළ මහේස්ත්‍රාත්වරයා එදිනට විමර්ශනවල ප්‍රගතිය දැනුම් දෙන ලෙසද පොලිසියට නියෝග කළා. මල්ලි කුඩුසල්ලේ කැප්පේ නමාරුයි. මම නම් තිත්ත ඇත්ත කතා කළේ. මම ජනතාව වෙනුවෙන් හැමදාම සටන් කරනවා. මම ගියේ හොරු අල්ලන්න. හොරු ටික එකතු වෙලා මාව ඇතුළට දැම්මා. මේ අතර රන්ජන් රාමනායක මහතා අත්අඩංගුවට ගත් අවස්ථාවේ මාධ්‍ය සාකච්ඡාවක් පැවැත්වූ ඔහුගේ නීතිඥවරිය වන ආශා කහවත්ත මහත්මියගේ හඬපට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ලබා දෙන ලෙස විද්‍යුත් මාධ්‍ය ආයතන 4කට නුගේගොඩ මහේස්ත්‍රාත් අධිකරණයේ නියෝග කළා. ඒ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහතා කළ ඉල්ලීමකට අනුවයි.